ඔය නංගි ටෝක් කරන්නේ කාගෙන් අහලාද යකෝ? කාගෙන්වත් අහන්න ඕනේ නෑ යකෝ. දකින කෙල්ල පස්සේ යන්න උඹ. එහෙම ටෝක් කරන්න පුළුවන්ද යකෝ? පුළුවන් ඇයි? ඈ? ඇයි ඇයි? ඇයි? ඇයි උඹට මොකද්ද වෙන්න ඕන කියන්කෝ? ඈ? මොකද්ද උඹ දැන් කියන්නේ කියන්කෝ? නංගිට ටෝක් කරලා වෙන්න බා. ටෝක් කරන්න නෑ නංගිට ආදරේ යකෝ. උඹට ආදරේ මට වැඩක් නෑ. නංගිට ඔය ටෝක් කරලා අහුවෙන්න එපා. ටෝක් කරනවා. දැනගනි. දැන් පලයන්. පලයන් දැන්. මං යන්නේ නෑ. ඇයි මොනවා කරන්නද? පලයන් යන්න නේ කිව්වා උඹට. ඇයි? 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 ඒ මේ මේ මට ඕනේ ඉන්න මං ආදරේ. ආදරේ කියලා මට වැඩක් නෑ. මං නංගිට ටෝක් කරලා වැඩක් නෑ නේ. මොකද්ද? කරන්න ඕනේ පොඩි ඌ ටික. කාල් කරන්නේ. පාරේ ගහගන්න යකෝ මේ මූ පාරේ කියමු. අඩෝ ඒ රාතු ඇයි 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 රාතු ඒ ලැජ්ජ නැද්ද පොඩි ඌ ගහගන්න මෙතන පාරේ? මේ මේ ඔයා පුතේ ඉන්න බා පුතේ ඇවිල්ලා හොඳේ. මේ යකෝ ගමේ කොල්ලෝ ගහගන්නේ නෑ හරිද? ඇයි ඇයි? ඔයාට වැඩක් නෑ. මොකද්ද කියන්නේ ආ? මොකද්ද උඹලා කියන්නේ? ඔයා මොකද්ද කියන්නේ යකෝ? මොකද්ද උඹලා කියන්නේ? මොකද්ද? ආ? ගමේ ගහගන්නේ හරිද? ගානවා කන පැලෙන්න තොපි දෙන්නට අපිට අත උස්සන්න. දෙනවා දැනගෙන පුක ෆ්ලැට් වෙන්න. මට ගහන්න උඹලා. නවත්තපන් නවත්තපන් කවුද අර බයිසිකල් ගාන මැදින් පැනපු ගොරකයා? එනවා පුක ෆ්ලැට් වෙන්න උඹට මං. පලයන් යන්න. පොඩි ඔක තෝ කියන්නේ තෝ කවුද කියන්නේ? තෝ කැමරාවකුත් උස්සගෙන පරයා. මේ මේ අයියා අපි මේ YouTube channel එකකින් මේ පොඩ්ඩක් බලන්න ඔයාත් මහා වදනේ අප්පා දෙන්නේ කොහොම හරි views ටිකක් වැඩි කරන් ගත්තාම මැදින් ගොරකයා වගේ ඇවිල්ලා දෙනවනේ. බලනකො ආයෙ මුලින්ද එන්න කෑවා දුන්නෝ ඒක ගන්න ෂි. බලපන් කෑවනේ ඒක. දැන් කොහොමද බලපන්කො views ටිකක් ගහ ගන්නත් ඕනේ කොහොම හරි. ෂි මේ වීඩියෝ එක අවුල් සෑහෙන්නේ. යකෝ ගහගන්න වීඩියෝ කරනවාද යකෝ? උඹ හිතනවද එයාට වීව්ස් යයි කියලා මේ කොල්ලෝ දම්බල ගස්සන ලැජ්ජ නැද්ද මං? දෙනවා දැනගනින් මල්ලි උඹටත් කන පැලෙන්න. අනේ උඹට කියන්නේ මෙච්චර දා views දාගද්දි පලයන් අයියේ යන්න. තෝ මොකද්ද පාරේ තෝ කියන්නේ? තොපි තුන් දෙනාටම දැනගනින් ගහනවා කියලා. පාරේ දෙනවා දැනගනින් තොපි දෙන්නටත්. පොඩි ඔය ගහ ගන්න. අයියේ දණ්ඩේ ගොඩක් කියන්න හොඳේ. අයියේ ආදරේ වැළෙන්න.